දවස ගැන අපේ සර් ගැන මොකද හිතෙන්නේ? අද දවස ගැන මට ඉතාම සතුටක් දැනෙනවා. මොකද මේ තිලාන් සර්ගේ පන්තියට මගේ දරුවා සහභාගී වෙලා ඉතා ඉහළින්ම ලකුණු ලබාගෙන තිබෙනවා. ඒ නිසා මම මේ මගේ දරුවා මේ තිලාන් සර්ගේ පන්තියට පැමිණිලා ඉහළම ලකුණු ලබාගෙන ඒ තිලාන් සර්ගේ පන්තියට සහභාගී වෙලා ඉහළම ලකුණු ලබා ගැනීම පිළිබඳව මටත් සතුටක් තියෙනවා. ඒ වගේම මේ සතුට අපේ තිලාන් ගුරුතුමාටත් මං හිතන්නේ තියෙනවා. ඒ වගේම මම ඉල්ලීමක් කරනවා මේ ශ්‍රී ලංකාවේ සියලුම සෑම දරුවෙකුටම මේ තිලාන් සර් ලබා දෙන අධ්‍යාපනය ඉතාම හොඳින් සාර්ථක ලෙස ඒ ළමයි දරුවන් ඉතාම හොඳින් ඉගෙනගෙන මේ වගේ ප්‍රතිඵල ලබාගෙන තිබෙනවා. ඒ නිසා මම ඉතාමත් සතුටෙන් ඒ වගේම ඒ තිලාන් ගුරු පියාණන්ට සියලු දේවාශිර්වාදය ලැබිලා තුන්වන්ගේ සරණ අත් වෙලා මේ වගේ පුණ්‍ය කර්මයන් මේ වගේ මේ අපේ රටේ දරුවන්ට තිරහත් කාලයක් කිරීමට ශක්තිය ධෛර්යය ලැබේවා කියා මා ඉතාමත් කාරුණිකව ප්‍රාර්ථනා කරනවා. සියලු දෙවියන්ගේ ආශිර්වාදයත් තුන්වන්ගේ සරණත් ඒ තිලාන් සර්ටත් තිලාන් සර්ගේ පවුලේ සැමටත් උදා වේවා කියා ප්‍රාර්ථනා කරමින් මගේ වචන කීපය මෙතනින් නිමාවට පත් කරනවා. බොහොම ස්තුතියි ඔබතුමන්ට. ඉතින් අපේ පුංචි පුතාට මම කියනවා සර් ළඟට ගිහිල්ලා සම්මානය ගන්න පුතේ. හොඳ අත්පොළ සන්නාදයක් ලබා දෙන ශිෂ්‍යත්ව විභාගයට වැඩිම ලකුණු සංඛ්‍යාවක් ලබාගත් DKD Pasan Manesha පුංචි පුතා.